ආයිබෝන් ඔයාලා හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful short. ඉතින් දැන්තිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලට පුළුවන් මම කලින් දවසේ කියලා දුන්නු මෝස්තර සඳහා මූලික පතුරම ආධාරයෙන් මේ ලස්සන කොට කලිසම නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලට මතක ඇතිනේ මම ඔයාලට කලින් දවසේ කියලා දුන්නා මෝස්තර සඳහා මූලික පතුරමක්. ඉතින් ඒක මුලින්ම මේ විදිහට අපි ට්‍රේස් කරගන්නවා අපිට අවශ්‍ය උස දක්වා. ඉතින් ඔයාලගේ මූලික පතුරම ඔයාලා හදාගෙන ඔයාලට කැමති උසක් ඔයාලා අරගන්න. ඉතින් මම මෙතනදී අඟල් 14මාරක උසක් තමයි ගන්නෙ. ඔයාලට මේ විදිහට කරුව ළඟින් උනත් උස තීරණය කරන්න පුළුවන්. කරුව ළඟ ඉඳලා මම ගත්තොත් එහෙම අඟල් 5ක් වගේ තමයි තියෙන්නේ. ඉතින් මම සෙන්ටිමීටර වල නිර්මාණය කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් අඟල් වලින් ඔයාලගේ පතුරම නිර්මාණය කරගන්න. ඊට පස්සේ මම මේ විදිහට හරියටම මැදින් බෙදාගෙන මට අවශ්‍ය කරන උස දක්වා මම මේ විදිහට තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඉතින් ඔයාලට මම description box එකේ දාලා තියෙනවා මේ මූලික පතුරම කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම උස දක්වා ගත්තේ අඟල් 14මාරක්. ඉතින් මේ center back මම කලින් ඇඳේ center front. ඉතින් මේ විදිහට ඔයාලා අවශ්‍ය කරන උස හරියට හදාගෙන ඔයාලට පුළුවන් මේ විදිහට වට කපා ගන්න. ඉතින් අපි මේ පතුරම ආධාරයෙන් තමයි අපිට අවශ්‍ය කරන මේ මෝස්තරය නිර්මාණය කරගන්නේ. ඉතින් ඔයාලට පේනවා මම කරුවේ ඉඳලා ගත්තේ මේ විදිහට අඟල් 5ක්. ඒ කියන්නේ සෙන්ටිමීටර වලින් මම අරන් තියෙන්නේ. සෙන්ටිමීටර වලින් මම ගත්තට ඔයාලට පුළුවන් අඟල් වලින් මේක නිර්මාණය කරන්න. දැන් ඔයාලට පුළුවන් මේ අංශයේ තියෙන මේ ප්‍රමාණය 3ට බෙදලා මේ විදිහට ලකුණු කරලා නැත්නම් ඔයාලට උකුල උස උනත් ගන්න පුළුවන්. පළමු අංශයේ ඉඳලා ඔයාලට මේක හැඩ කරගන්න පුළුවන්. ඉතින් මේ අංශයේ තියෙන අඟල් 14මාරක් ඒක 3ට බෙදලා මේ විදිහට ඔයාලා හැඩ කරගන්න. ඉතින් දාල වශයෙන් බෙදුවට කමක් නැහැ. ඉතින් මෙතන ඉඳලා බැලුවොත් මට අඟල් 3ක් වගේ තමයි තියෙන්නේ. ඉතින් අපි මේ කපාගත්ත පතරමෙන් සෙන්ටර් ෆ්‍රන්ට් එකෙන් කොටස් දෙකක් අපිට අවශ්‍ය වෙනවා. නමුත් අපි මේ කපාගත්ත මේ ඉදිරිපස පළුවේ ආධාරයෙන් තමයි අපි පිටිපස්සට මේ ඕලෑප් වෙන කොටස පිටිපස්සෙන්නේ ඇවිල්ලා මෙතන ඕලෑප් වෙන්නේ. අපි ඒක නිර්මාණය කරගන්නේ මේ ඉදිරිපස කොටසෙන්. බලමු අපි කොහොමද ඒක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මම CB කියලා දාලා තියෙන center back. දැන් මේ ඇඳගත්ත center back අපි මේ කොටස මේ විදිහට තියාගෙන අපි කර්ව් හැඩයක් නිර්මාණය කරගන්නවා මෙන්න මේ ආකාරයට. ඒතර මේක තමයි අපිට ට්‍රේස් කරගන්න ඕනේ අනිත් පැත්තට. ඉතින් ඔයාලට ඉදිරිපස්සටනේ දැන් මේ පැත්ත එන්නේ. ඒ කියන්නේ පිටිපස්සට සම්බන්ධ වෙලා මේක ඉදිරිපස්සට තමයි ඔයාලට මේ විදිහට පේන්නේ. අපි දැන් මේක නිර්මාණය කරගන්නේ මෙන්න මේ විදිහට. අපි හදාගත්ත අපේ සෙන්ටර් ෆ්‍රන්ට් තියෙනවා. ඒ කියන්නේ ඉදිරිපස පළුව. ඒකම උපයෝග කරගෙනත් ඔයාලට මේ විදිහටම හදාගන්න පුළුවන්. මොකද අපි පිටුපසට නිර්මාණය කරන කොටස සම්බන්ධ වෙන්නේ ඉදිරිපස්සේ එක පළුවකට. දෙපැත්තෙන්ම එක පළුව කියන්නේ ඉදිරිපස්සේ පළු දෙකටම එක පැත්ත බැගින් සම්බන්ධ වෙනවා. දැන් අපි මේක වට ඇඳ ගන්නකොට මෙන්න මේ විදිහට ඔයාලා මේක තියාගන්න ඕනේ. ඒතර මේ අංශයේ ඉඳලා අඟල් 3ක් හෝ 4ක් ඔයාලට මේ විදිහට තියාගන්න ඕන. ඒ ලයින් හැඩයක් මෙතනින් නිර්මාණය වෙනවා ඔයාලගේ කලිසමට. මෙන්න මේ විදිහට ඔයාලා වට ඇඳ ගන්න ඕනේ. දැන් මේ තියෙන center back එක කියන්නේ පිටුපස පළුව. දැන් ඒක තව චූට්ටක් අපි කර්ව් කරලා හැඩ කරගමු. මොකද මේක ඕලෑප් වෙන්න ඕන ඉස්සරහට. ඉතින් ඔයාලා මේ විදිහට පිළිවෙලින්
කොටස් සියල්ලම කපාගෙන මං කියලා දෙන විදිහට කරගත්තොත් ඔයාලට පුළුවන් මේ ලස්සන කලිසම නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මේ කොටස කපාගෙන තියෙනවා. දැන් අපිට මේ වගේ දෙකක් අවශ්‍ය වෙනවා. දෙකක් අවශ්‍ය වෙනවා. අපි මේ වගේම තව කොටසක් කපා ගමු. දැන් ඔයාලට පේනවා අපිට අවශ්‍ය කරන පිටුපස පළුවේ කොටස් දෙකම අපි නිර්මාණය කරලා ඉවරයි. දැන් අපිට අවශ්‍ය වෙනවා ඉදිරිපස පළුවේ තව කොටසක්. මොකද අපි මේක ඕලැප් වෙන්න හදාගන්න නිසා මෙන්න මේ කොටසෙන් තව කොටසක් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ ඉදිරිපස පළු දෙක මේ විදිහට අපේ ක්‍රොස් ලයින් එකෙන් මූට්ටු කරගන්න ඕනේ. ඉතින් මම මෙතන ස්ටේපර් ගහ ගන්නවා. ඉතින් ඉදිරිපසත් පිටුපසත් මේ විදිහට වෙන වෙනම අපේ කරුව මසාගෙන එනවා. ඊට පස්සේ තමයි අපි ඉතිරි දේවල් කරගන්නේ. ඔන්න දැන් ඔයාලා හිතන්න මම මේ ඉදිරිපස කොටස මේ විදිහට මහගෙන තියෙනවා. දැන් අපිට අවශ්‍ය වෙනවා අපේ පිටුපස කරු දෙක මේ විදිහට එකට එකතු කරලා මහ ගන්න. දැන් මම පිටුපසයි ඉදිරිපසයි අපි කරු දෙක මේ විදිහට මහගෙන තියෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා අපි හදාගත්ත ඉදිරිපස පළු දෙක අපි එකට තියලා දැන් මහගත්තනේ. මෙන්න මේ පැටර්න් එක අපි මතු කරලා ගන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා මේක කොහොමද සම්බන්ධ වෙලා තියෙන්නේ කියලා. අපි මේක මේ විදිහට ඉදිරිපස පළුව පිටුපසින් අපි දික් කරගත්ත කොටසට මෙන්න මෙහෙම තියලා මේක ටැග් කරගන්න ඕනේ මහ ගන්න. ඉතින් ඔයාලට මේක උඩින් තියලා මහන්නත් පුළුවන් යටින් තියලා මහන්නත් පුළුවන්. ඉතින් මේ ෆොටෝ එක තියෙන විදිහට තියෙන්නේ ඉදිරිපස පළුව මෙන්න මේ විදිහට පිටුපස පළුවට උඩින් තියෙනවා. ඉතින් ඔයාලට කැමති නම් යට කරලා හදා ගන්නත් පුළුවන්. කොහොම කෙරුවත් කමක් නැහැ. ඉතින් මෝස්තරේ තියෙන විදිහම නිර්මාණය කරනවා නම් මෙහෙම උඩින් තමයි මේක ටැග් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට අපි මේක ස්ටේපර් ගහගමු. ඉතින් ඔයාලට මැෂිම ළඟට අරන් ගිහිල්ලා මේක මහ ගන්න පුළුවන්. ඉතින් මේ කිසි දෙයක් කරන්න කලින් ඔයාලා ඉස්සෙල්ලාම මේ කොටස් කපාගෙන ඕලොක් කරගෙන වාටි මහගෙන හිටියොත් තමයි ගොඩක් හොඳ. ඊට පස්සේ අන්තිමට තමයි මේ දේවල් කරගන්න ඕනේ. ඒ වගේම ඔයාලට මෙතන ෆේසිමක් යටින් දාලා ඉලාස්ටික් එක අල්ල ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකට බෙල්ට් එකක් අල්ල ගන්න ඕන නම් ඔයාලා මේ කලිසම කපන්න කලින් ඔයාලට අවශ්‍ය කරන බෙල් කොටස වතුරෙන් ඉවත් කරගන්න. ඉතින් මම එහෙම කරගත්තේ නැහැ. මෙතන මම ඉලාස්ටික් දාන නිසා ඉතින් ඔයාලා කරගන්න ඕන මේ විදිහට මූට්ටු කරලා ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට ඉන්සීම් එක ජොයින් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේක මහනකොට මතක ඇතුව මේ එක දිගට මහගෙන එන්න මේ කරුව මැදින් ඉදිකට ඇතුළට දාලා හරවන්න එහෙම යන්න එපා. එතකොට මෙතන රැලි ගැහෙනවා. ඉතින් කෙලින්ම තමයි මහගෙන එන්න ඕනේ. මෙන්න මේ විදිහට පටන් අරගෙන එක දිගට මහගෙන එන්න. ඉදිකට මේ කරුව මැදින් ඇතුළට දාලා එහෙම හරවන්න යන්න එපා. එතකොට රැලි ගැහෙන්න බලනවා. ඊට පස්සේ අවසානයේ ඔයාලට පුළුවන් යටින් ඉන වටේට ෆේසින් කොටසක් තියලා ඉලාස්ටික් එක දාගන්න. ඉතින් ඔයාලට අඟල් භාගෙද අඟලද කැමති ප්‍රමාණයක ඉලාස්ටික් දාගන්න පුළුවන්. ඉතින් ඔයාලා දාන අඟලක ඉලාස්ටික් එකක් නම් ඔයාලා අඟල් 1.5ක් අරගෙන
ඔයාලා ඉන වටේට එක මහලා ඊට පස්සේ නැවත හරවලා යටින් මහ ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඉලාස්ටික් එක අල්ලගෙන ඉන වටේම මහ ගන්න. ඉතින් හරිම ලේසියෙන් කරගන්න පුළුවන්. දැන් මම මේක හරවන්න යන්නේ. ඉතින් මම කොලෙන් කරපු ලේසුනේ නැහැ මේක හරව ගන්න. ඉතින් ඔයාලා රෙද් එක මේක මහලා බලනවා නම් තමයි ගොඩාක් හොඳ. ඇත්තරම ඕනෑම කෙනෙකුට පහසුවෙන්ම නිර්මාණය කරගන්න පුළුවන් මේ ලස්සන කලිසම. ඔයාලත් මහයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා කැමති නම් මහලා මගේ Facebook page එකට එවන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට රෙදි කොටසක් කපලා වටේම ඉලාස්ටික් දාලා හදා ගන්න පුළුවන්. කෝඩ් එකකුත් තියවා ගන්න පුළුවන්. ඉදිරියේදී ඔයාලට මේ වගේ ලස්සන මෝස්තර මම අරන් එන්න බලාපොරොත්තු වෙනවා තවත්. ඉතින් ඔයාලා හැමදිනාටම බොහොම ස්තුතියි. Thank you so much. So see you with another valuable video. Till then take care. Bye bye. ඉතින් ඔයාලා හැමදිනාටම බොහොම ස්තුතියි. නැවතත් හමු වෙමු. ඔයාලා හැමදිනාටම ප්‍රයෝජනවත් වේවි. ආයිබෝන්.